මේ තියෙන්නේ සකපෝරුව මගින් මැටි වලන් සකස් විදි. ඉතින් මේ අපි මේ ප්‍රදර්ශනීය ගාල් ප්‍රදර්ශනයට ආවා. මේ පිළිබඳව ඔබට අත්‍යන්ත ටිකක් ලබා දෙන්න පුළුවන්. කතා කරන්නයි සූදානම් වෙන්නේ කොහොමද මේ මැටි කර්මාන්තේ කරන කටයුතු කොහොමද අපි මැටි සකස් කරගන්නේ මේ පිළිබඳව. ඉතින් මේ දැන් මේ මොනවද මැටි සාමාන්‍යයෙන් ගන්න දැන්? අපි මේ යව් වලින් කුඹුරු වලින් තමයි මේ මැටි ගන්න. අවශ්‍ය මැටි අරගෙන ඒවා මේ මැෂින් එකේ දාලා අඹරලා පදම් කරලා තමයි ගන්නෙ. ඒකට මේ අවශ්‍ය වැලි මික්ස් කරලා අවශ්‍ය පදමට මේ මැටි එක අපි හදා ගන්න ඕන. හැම ප්‍රදේශයකම මේව ගන්න පුළුවන්ද අපිට? හැම ප්‍රදේශයකම නෑ. මේකට ආවේනික මැටි තියෙන ප්‍රදේශ තියෙනවා. දැන් පැත්තේ ගත්ත ස්ථානයේ වීර කැටිය, බෙලියැත්ත ඒ වගේ පැතිවල තියෙනවා. කොළඹ පැත්තේ තියෙනවා දියගම, රණාල ඒ වගේ පැතිවල. සකස් කරගන්නේ කොහොමද කිව්වද? සකස් කරගන්නේ අපි මේක මේ අරගෙන ඉවර වෙලා මේකට මැටි එකට වැලි එහෙම මදි නම් ඒක මේ වැලි මික්ස් කරලා මැෂින් එකේ දාලා අඹරලා පදම් කරලා තමයි ගන්නේ. මැටි වලට වැලිත් අවශ්‍යයි. වැලි අවශ්‍යයි. ඒක මොකද මේ සාමාන්‍ය මං හිතුවා මැටි වල පෙරලා ගන්නවා කියලා වැලි ඇත්තම නැති. කියන්නේ ඒක වැලි සියුම්ව ඇඹරෙන්න ඕන. ඇඹරලා තමයි මැටි එකට මික්ස් වෙන්න ඕන. නැත්නම් පුපුරනවා. නැත්නම් පුපුරනවා පුලිස්සනකොට ඇද වෙනවා. ඔව්. පෝර්ණයේදීම තමයි ගොඩක්ම ඩැමේජ් වැඩි වෙනවා මේ වැලි මික්ස් වෙන්නේ නැත්නම්. 100% වැලි මික්ස් කරන්න ඕන. ඒක සාමාන්‍ය ප්‍රතිශතය කොච්චර විතර එහෙම ප්‍රමාණයක්? සාමාන්‍යයෙන් අපි 20ක් විතර වගේ 20ක් විතරනේ. අපි මේ චුට්ටක් බලමුද කොහොමද කියලා සකපෝරුවේ මේක සකස් කරන්නේ කියලා. කියන්නේ අර සකපෝරුවෙන් ඉවත් කර ගන්න ඕනේ. ඉවත් කරගන්න. ඉතින් මේක තියෙනවා මේ පැල්ලක් උඩින් තියලා. ඔව්. ඊට පස්සේ මේක වෙන්නාට පස්සේ තමයි යට අඩිය තල්ල තමයි සකස් කරන්නේ. පිටපැත්ත දවස් දෙකක් විතර වේලෙන්න ඕන පවනේ. ඔව්. දවස් දෙකක් විතර පවනේ වේලෙන්න ඕන. ඒත් වැඩිනේ තලන්න බෑ. ඔව්. මේ එතකොට පිටපැත්තත් එක්කම මේ පිටපැත්තත් හදන්නේ ඊට පස්සේ. කන පිට හරවල මේ පැත්ත අර විදියට. ඔව්. දැන් මේ ටික මේ හදන්න දෙයක් නැහැ. ඒ යටපැත්ත තමයි තල්ල හදන්න ඕන. ඔව්. ඒක හදලා ඉරෙත් එකම අයින් කරනවා. තල්ලා ඊට පස්සේ පවනේ සතියක් දෙකක් විතර වේලෙන් දීලා කෝර්නරේට දාලා පිළිස්සන්න. දැන් මේ කොහොමද මේ දුඹුරු පැහැ ගන්නේ මේ
කොහොමද දුඹුරු පැහැවෙන්නේ? දුඹුරු පැහැවෙන්නේ මේක පිලිස්සීමෙන් තමයි දුඹුරු පැහැවෙන්නේ. ඒක ඉබේම ඒ වර්ණය ගන්නේ. ඔව් ඒ වර්ණය තමයි. මේක රතු මැටි එකනේ රතු මැටි එක පිලිස්සුවාන් පස්සේ මේ දුඹුරු පාට වර්ණය මේ කහ පාට වෙලා තින්නේ මේ ඒ අමුයෙන් ඒ පාට තමයි. මේ නැටි සාපායක කියන පාට තමයි තියෙන්නේ අමුවේ. ඒක පිලිස්සුවට පස්සේ දාන්න මේ සෙන්ටිග්‍රේඩ් අංශ 800ක විතර උෂ්ණත්වයකට පුරුස් වෙනවා. ඔව්. පිලිස්සුවට පස්සේ තමයි මේ වගේ දුඹුරු පැහැයක් එන්නේ. පෝරණය. පෝරණ. ඔව්. එතකොට දැන් සම්ප්‍රදායික පෝරණ වලද ගන්නේ එහෙම නැත්නම් අපි මේ රත්තුට පාවිච්චි කරන සම්ප්‍රදායික පෝරණය තමයි. ඔව්. නැත්නම් සමහරලාට මේ ඉලෙක්ට්‍රික් පෝරණ වලත් උච්චනවා. වළම් වගේ වුණනම් ගොඩක්ම මේ සම්ප්‍රදායික කර පෝරණ වල තමයි උච්චන්නේ. එතකොට මේවා හදන්නේ සාමාන්‍යයෙන් අපි මේ අතින් මේ තියෙන්නේ අපේ අච්චු වල නිර්මාණ. අච්චු වල. දැන් මේ මෙතන අච්චුවක් තියෙනවයි මොකද්ද මේ? ඒ තියෙන්නේ අච්චුවෙන් ප්ලාස්ටර් පෙරිස් අච්චු භාවිතයෙන් මේ මැටි භාණ්ඩ හදන එක. ඒක මේ ඒ කියන්නේ අපි කියන්නේ වාස්තු කරන සිස්ටම් එකට කාස්ටින් සිස්ටම් එකට භාණ්ඩ නිෂ්පාදනය. ඒ කියන්නේ අපේ භාණ්ඩ නිෂ්පාදන තියෙනව ක්‍රම. දැන් මේකට කියන්නේ ඉදිකිරීම මගින් භාණ්ඩ නිෂ්පාදනය. මේ අච්චු භාවිතයෙන් කරන එක තමයි මේ අච්චු වලින් භාණ්ඩ මැටි භාණ්ඩ නිෂ්පාදනය කාස්ටින් කියන එක. වාස්තු කරනවා කියන එක. ඊළඟට තියෙන මේ වගේ වාස් තියෙන මේවා අතින් අඹලා තියෙන්නේ. අතින් අඹලා තියෙන්නේ. එතකොට මේ මැටි මිශ්‍රණය කොහොමද හදාගන්නේ? මේක අපි මේ බෝල් මීල් කියන මැෂින් එකකට දාලා අඹරනවා. වැලි මැටි වැලි අඹරලා පැය 3ක් විතර. ඔව්. ඊට පස්සේ මැටිත් දාලා තව පැය 3ක් විතර අඹරනවා. අඹරනවා. මැෂින් එක අඹරන්නේ. හරි. එතකොට අපිට මේ දැන් මේක කොච්චර වෙලා තියෙනවද සාමාන්‍යයෙන්? මේක අපි දැන් මේ මැටි මේ දියර එක ඔව් දැන් මෙහෙම අච්චුවට දාලා ඉතින් මැටි මිශ්‍රණය නේ. මැටි මිශ්‍රණය. ඔව්. ඉතින් අච්චුවට මෙතන මේ ඉදිරියට කොටස් දෙකකට අච්චුව තියෙන්නේ නේ. කොටස් දෙකකට තියෙන නැත්නම් ගලවන්න බෑනේ. ඔව්. භාණ්ඩය ගලවලා ඉවත් කර ගන්න බෑ. මේ පිරෙන්නම දාන්න ඕන. දාන්න ඕන මේක දැන් තවත් විනාඩි 5ක් විතර යනකොට පොඩ්ඩක් අඩු වෙනවා. එහෙම දෙතුන් පාරක් විතර අඩු වෙනවා. මේකේ ඇතුලේ අච්චුවත් එක්කමද තියෙන්නේ? ඔව් ඇතුලේ මේක තියෙන්නේ මෙන්න මේ පහනේ අච්චුව. මේ පහන් මේ උඩ කොටස විතරයි. දැන් මේ අපි මේක මේ කෑලි 3කට තමයි මේ කාස්ටිං කරන්නේ. මේ කෑල්ල වෙනම මේ තටිය තමයි මේ තියෙන්නේ. දැන් මේ කනුව මේක ඇතුල කොහොමද මේ සකස් කරලා තියෙන්නේ? මේක ඇතුල කියන්නේ මෙහෙමයි. දැන් මේකට දාලා පැය දෙකක් විතර තියෙනකොට මේ ඝනකමට මේ අච්චුවට අල්ල ගන්නවා. මේ ඝනකමට අච්චුවට අල්ල ගන්නවා. ඊට පස්සේ ඉතුරු ටික අපි හලනවා. ඒ හැලීමෙන් තමයි මේ ඇතුලේ කුහරේ. හරි. එතකොට මේ ඒක අල්ලගත්තාම ඉතුරු ටික වෙනම හැලෙනවා. ඔව් ඉතුරු ටික මේ පැය දෙකක් විතර මේ ඝනකමට වගේ මේක අච්චුවට බැඳුනට පස්සේ ඒ කොහොමද වෙන්නේ? ඒක මේ වතුර උරා ගන්නනේ මේකට ජලය උරා ගන්න. ඊට පස්සේ මේක අච්චුව කිට්ටුව තියෙන මැටි අංශු ටික අච්චුවේ මේ රැඳෙනවා. ඊට පස්සේ අර මේ රැඳිච්ච නැති ටික තමයි ආපස්සට අපිට අවශ්‍ය ඝනකමට ආවට පස්සේ මේ ඉතුරු ටික හලනවා. හැලීමෙන් තමයි මේ ඇතුලේ කුහරේ සකස් වෙන්නේ. ඔව්. ඊට පස්සේ ඇතුලේ මේ හලලා ඉවර වෙලා මේක සාමාන්‍යයෙන් පැය දෙකක් විතර තියෙනකොට මෙහෙම අච්චුවෙන් පුපුරලා වෙන් වෙනවා. වෙන් වුණාට පස්සේ ඒක ගලවන්න තියෙන්නේ. ඔව්. මේක ගලවලා බලමු. දැන් මේක මේ පුපුරලා වෙන් වෙලා තියෙන්නේ. මේකත් ඇතුලේ කුහරේ අර වැඩි ටික හලනවා. ඒකනේ. ඔව්. ඊපස්සේ අපි මේක වෙන්නේ දැන් ටික ටික මේ ඇතුලට බහිනවා. ඔව් බහින්න. දැන් බහින්න ටික අඩු වෙන සැරේ පොඩ්ඩක් දාන්න ඕනේ. ඔව්. මේක සාමාන්‍යයෙන් විනාඩි 45ක් විතර යනකම් ඒ ක්‍රියාවලිය සිද්ධ වෙනවා අඩු වෙනවා ටික ටික. එතනින් විනාඩි 45ක් විතර ගියාට පස්සේ ඊට පස්සේ දාන්න ඕනේ නැහැ. ඒක අඩු වුණත් ඒ අවශ්‍ය ඝනකමට මෙතන අච්චුව අල්ලගෙන ඉවරයි ඒකකොට. එතකොට දැන් මේ ඔතෙන්දී වෙන්නේ දැන් අපිට මේ දැන් මෙතන මේකේ කැටියම් කපන්නේ කොහොමද? ඒක අපි මේ අච්චුවෙන් ගලවලා අරගෙන පවන ටිකක් වේලෙන්න ගන්න. සාමාන්‍යයෙන් 7-8ක් වේලෙන්න අරිනවා. වේරුණාට පස්සේ තමයි මේ
මේ වැඩි ධාර මේව සුද්ධ කළා ඔව් මේක ස්පොන්ජියකින් මේ අල්ලලා මේ වතුර ගාලා ස්පොන්ජිය අල්ලලා ඔව් ඊට පස්සේ තා චුට්ටක් වේලෙන් තියලා ඊට පස්සේ අර සාන හම්පදමට වේලෙනවා කියලා අපි කියන්නේ. ඔව් ඒ හම්පදමට වේලනාට පස්සේ තමයි ඩිසයින් එක කපන්නේ. ඔව් ඒක අතින් කපන්නේ. ඔව්. එතකොට මේක තනියමද විශාල පිරිසක් එකතු වෙලා කරනවද? මේක මේ මහා පරිමාණයෙන් කරනවා නම් ඉතින් මේ පිරිසක් ඉන්න ඕන. ඔව්. සාමාන්‍යයෙන් තුණු පරිමාණයෙන් කරනවා නම් මේ තනි කෙනෙක්ටත් පුළුවන්. ලොකු නිෂ්පාදනයකට යන්න බෑ. බෑනේ. ඔව් සාමාන්‍ය ප්‍රොඩක්ෂන් එකකට යන්න පුළුවන්. දැන් එකම හැඩේ ගහන්නේ මේ අච්චුව නිසා. අච්චුව නිසා. ඔව්. ඒකට මේවා අතින් කපන්නේ නේ. ඔව් මේ ඩිසයින් මේ ඔක්කොම කපලා තියෙන්නේ මේවා අතේ කපලා. ඒක අතේ හුරුවෙන් තමයි මේ වගේ ටූල් තියෙනවා හදලා. මේ ටූල් වලින් තමයි මේ කියත්තර වලින් එහෙම හදාගන්නේ. ඔව් කියත්තර වලින් තමයි හදන්නේ. හරි හරි. ඊට පස්සේ අපි මේ කලාව ඇඟේ තියෙන්න ඕනේ නේ. ඔව්. ඒ කියන්නේ නැත්නම් ඔව්. يعني කලාව ඇඟේ තිබුණොත් තමයි මේ සකපෝරුව මේ ඩිසයින් කපලා ඉවර වෙලා අපි මේ මදිනවා අපිට. ඔව් අර ඉස්සෙල්ලා කිව්වා මොකද මේක මැෂින් එක මොකද මේක සකපෝරුවෙන් කරන මේ නිර්මාණ වල කියන්නේ ඉදිකිරීම. ඉදිකිරීම මේ තාක්ෂණයෙන් මැටි භාණ්ඩ නිෂ්පාදනය. මේක අච්චු භාවිතයෙන් මැටි භාණ්ඩ නිෂ්පාදනය. තව එකක් තියෙනවා රතින් ඇති දරුණු ගහලා රතින් හැඩ ගහලා මේ කරන එකට අපි ඒකට කියන්නේ ඇඹීමේ තාක්ෂණයෙන් මැටි භාණ්ඩ නිෂ්පාදනය කියලා. සකපෝරු නැතුව. ඔව්. ඒ ක්‍රම තුනට තමයි මැටි භාණ්ඩ නිෂ්පාදනය කරන්නේ. හරි හරි. දැන් මේ තියෙන කුරුළු කූඩුවන්නේ. මේ කුරුළු කූඩුවක් ඔව්. ඔව්. ගේ කුරුල්ලන්ට එහෙම ගන්න. මේ තියෙන ගේ කුරුළු කූඩු. මේ තියෙන්නේ මේ ඔක්කොම හරි බෝල් වර්ග. ඔව්. පොඩි ඒවා. මේ ගෑස් වලන්ද තියෙන්නේ ගෑස් වලුත් තියෙනවා. තියෙන ගෑස් වලන් තියෙන මේ ට්‍රක් එකේ. ඒ ගෑස් වලන් වල විශේෂත්වයක් තියෙනවද මොනවා හරි? තුනී හමක් හරි. ඔව් මේකේ දැන් මෙතන දරලිපේ එකයි ගෑස් එකයි දෙකක් තියෙන. ගෑස් වලන්ද තුනී. තුනී නේ. එතකොට අර යන ගෑස් ප්‍රමාණය අඩු වෙනවා. ඉක්මනට රත් වෙනවනේ වලන්ද. ඔව්. එතකොට මේවා පිළිස්සීමේදී මොනවා හරි තෙල් වර්ගයක් ආලේප කරන මොකක් හරිද නිකම්ම? නෑ අපි මොකද මේ කරන්නේ? අපි මේක මදිනවා. يعني අර ටූල් ප්ලාස්ටික් ටූල් වලින් අමුෙන්ම මේ මැදලා තමයි මේ ෂයින් එක ගන්න. ඒක පුත්තලි වුණාට පස්සෙත් ඒ ෂයින් එක එහෙම තියෙනවා. පොල් තෙල් වගේ මිශ්‍ර කිරීමක් පොරනුවට දාන කලින් එහෙම නෑ. ඒ අර ෂයින් එකේ ඉන්නේ මැදීමෙන්. මැදීමෙන් තමයි ෂයින් එක එන්නේ. ඒක අමුෙන්ම තමයි අපි වැඩේ කරන්නේ. හරි. එතකොට මේ පිළිබඳව දැන් පාසල් ළමුන්ට එහෙම ආවොත් පැහැදිලි කිරීමක් ඔව් දැන් අපේ මේ දැන් මේ වැඩසටහන පටන් ගත්තට පස්සේ උදේ දරුවේ පාසල් දරුවෝ තමයි ගොඩක්ම ආවේ. ඔව්. එයාලා ඇවිල්ලා ඉතින් මේ දවස් කීයක් තියෙනවද මේ? මේක තියෙන්නේ දවස් 2 අදයි හෙටයි. අදයි හෙටයි නේ. ආ හරි එනවා නම් අද හෙට එන්න ඕනේ. එහෙම නැතුව ඔබ සම්බන්ධ වෙනවා නම් ඒ කියන්නේ අපි සංවර්ධන දෙපාර්තමේන්තුවේ අපේ තියෙනවා මැටි නිෂ්පාදන ආයතන 4ක් දකුණු පළාතේ. ඒ 4න් එකකට ආවොත් දරුවෙක්ට මේ මාස 6ක් ට්‍රේනින් වෙන්න පුළුවන්. මාස 6ක් ට්‍රේනින් එකෙන් පස්සේ දැන් මාස 6ක් නේ මාස 9ක් දැන් තියෙනවා. මාස 9 ට්‍රේනින් එකෙන් පස්සේ එයාට මේ කෑලි පදනමට මේ අපේ ආයතනයට ගන්න වැඩ කරන්න පුළුවන් කැමති. වැඩ කරන්න පුළුවන්. නැත්තම් පුහුණු වෙලා ගිහින් එයාට සයන් රැකියාවක් විදිහට මේක කරන්න පුළුවන්. එතකොට ඒවා නිෂ්පාදන බාර ගැනීමක් කරනවද? ඒ කියන්නේ මිලදී ගැනීමක් කරනවද? අපි බාහිර ශිල්පීන්ගෙන් නම් ගන්න නැහැ, මිලදී ගැනීමක් කරන්නේ නැහැ. අපේ මේ වර්ක්ෂොප් වල දෙපාර්තමේන්තුවේ වර්ක්ෂොප් 4ක් තියෙනවා. ඒකේ හදන බාන් ප්‍රොඩක්ෂන් එක තමයි අපේ සේල් අවුට්ලට් තරහා මේ සේල් කරන්නේ. බාහිර ශිල්පීන්ට ඉතින් ඒගොල්ලෝ එයාලට මේකේ මාකට් එක හොඳටම තියෙන මාකට් එක. හොඳ ඉල්ලුමක් තියෙනවා. එයාලට ඉතින් අපේ ආයතනයට ඇවිල්ලා ඒක ට්‍රේනින් එක අරගෙන මාස 9 ඊට පස්සේ මේක සයන් රැකියාවක් විදිහට කරගෙන යන්න පුළුවන්. මේක ලාභදායී කර්මාන්තයක්. මේක ලාභදායී කර්මාන්තයක්. එතකොට ඔබ සම්බන්ධ කරගන්න පුළුවන් මොන හරි දුරකථන අංකයක් අපිට තියෙනවා. දුරකථන අංකය 074යි. ඔව්. 36යි 34යි 074යි 36යි 34යි 36යි 34යි 111. 111. මගේ නම නුවන් තුෂාර දහනායක. ඔව්. මොන වෙලාවක කතා කරලා සම්බන්ධ වෙන්න පුළුවන්. බොහොම ස්තුතියි අපිට මෙතන කිව්වට. එහෙනම් අපි නැවත හම්බ වෙනවා.